ආයිබෝන් Lion-lanka YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. එතකොට මේ ගොඩක් කටි FDs ගැන තමයි ගොඩක් අහලා ඉවලා තිබ්බේ. සහ කමෙන්ට්ස් වලින් උකුලෙන් දකින්න ඇති. කීයක් දැම්මොත් මට කීයක් පොලිය හම්බෙයිද කියලා. ඇත්තටම මම මෙහෙම ගේන්නම් මේ වීඩියෝ එක උදාහරණයක් වශයෙන් 12ක් මාසික පොලිය ගෙවන තැනක ඔයා සල්ලි දැම්මොත් මෙහෙම ගන්න පුළුවන් පොලිය. ඒත් මෙහෙම 12ක් හම්බුනේ ගිය අවුරුද්දේ මේ වෙද්දි වගේ තමයි 12ක් ඇත්තටම ගෙව්වේ. දැන් කොහමද දැන් යන්නේ 11ක් වගේ තමයි මාසික පොලිය. කොහමත් ඉස්සරහට අනිවාර්යෙන් වැඩි වෙයි. ඒක හින්දා මම මෙහෙම කියනවා. 12ක් මාසික පොලිය ගෙවන තැනක බැංකුවක මුල්‍ය ඇතින එක ඔයා ලක්ෂයක් දැම්මොත් රුපියල් 1000ක් හම්බ වෙනවා. ලක්ෂ 10ක් දැම්මොත් 10000ක් හම්බ වෙනවා. කෝටියක් දැම්මොත් ලක්ෂයක් හම්බ වෙනවා. මේ withholding tax අඩු කරන්නේ නැතුව මාසෙට ගන්න පුළුවන් පොලිය මං කිව්වේ. withholding tax අඩු කරොත් රුපියල් ලක්ෂයකට හම්බෙන්නේ රුපියල් 950යි. එතකොට ලක්ෂ 10කට රුපියල් 9500යි. රුපියල් කෝටියකට මාසෙට 95000ක් හම්බ වෙනවා. හරි. ඊට පස්සේ ඔයා 12 අවුරුද්ද පිරලා ගන්න කිව්වොත් ලක්ෂයකට 112000ක් හම්බ වෙනවා. ලක්ෂ 10කට ගන්න ගියොත් ඔය අවුරුද්ද පිරලම 1120000ක් හම්බ වෙනවා. කෝටියක් දැම්මොත් ඔයාට 1,12,00,000ක් හම්බ වෙනවා. දැන් මේවත් මේ withholding tax අඩු කරලා නැතුව නෙවෙයි ඒකින්ද 5%ක් මෙතනින් අඩු වෙන්න ඕනේ. මං කිව්වේ සාමාන්‍යයෙන් net නෙවෙයි gross rate එක කිව්වේ. මෙතනින් අඩු ගන්නවා. ගොඩක් කට්ටිය අහලා තිබ්බා කොහොමද වෙන්නේ කියලා. ඕක තමයි සාමාන්‍යයෙන් මාසෙකට ඔයාලට ලක්ෂයක් ඇත්තටම අතට එන්න ඕන නම් ඔයා කෝටියක් දාන්න ඕන. අන්න එහෙමයි දැනට තියෙන්නේ. පොලි අනුපාතය කියන්නේ මම කිව්වේ 12ක් තියෙනකොට 11ක් දැන් තියෙන්නේ කොහොමද කෝටියක් ඔයා බැංකු මැනේජර්ත් එක්ක කතා කරලා දැම්මොත් ලක්ෂයක් මාසෙට ගන්න පුළුවන්. ඒකනේ හැමෝගෙම ටාගට් එකක් තියෙන්නේ. ඕක තමයි ඇත්තටම මට කියන්න තියෙන්නේ. එතකොට මාස් අවුරුද්දකට වඩා අඩු තැම්පතු දැම්මට මාසෙට පොලිය ගන්න බෑ. හැබැයි මම දැක්කා ඔය මේවල් නම් තියෙනවා මේ මූල්‍ය ආයතන ෆිනන්ස් කම්පැනි වල නම්. නමුත් මම රෙකමන්ඩ් කරන්නේ බැංකුනේ. ඒක නෑ බැංකු වල සාමාන්‍යයෙන් නෑ. ඔයා මේක ගැන දැනුවත් කියලා හිතනවා. ඔබට තව ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න නැත්නම් මගේ Facebook page එකේ දාන්න. ආයි මං ගුලන්ට කියන්න ඕනේ මට සබ්ස්ක්‍රයිබර්ස්ලා 500ක් අද වැටුණා. ඒකට ගොඩාක් ස්තුතියි ඔයගොල්ලන්ට. ඔයගොල්ලෝ හින්දා තමයි ඒක වුනේ. එහෙනම් ඔබලා ඔක්කොටම ජයෙන් ජය. නැවත වීඩියෝ එකකින් නැවත හමු වෙමු.